ආයුබෝවන් පුතේ මම ඇහෙනවද ඔව්ටි මම ඇහෙනවද ආ වීඩියෝ ටික ඔන් කරගන්නකෝ ඇහෙනවා ටීචර් ආ හරි මට එක දුව එක නම් වීඩියෝ එක ඔන් වෙලා පේනවා අනිත් ටිකත් ඔන් කරගමු අපි වීඩියෝ ටික ඔයාලා ලකුණු බැලුවද පුතේ මං මාක් ෂීට් එක ගෲප් එකට දාලා තිබ්බා ටීචර් අපිට සද්ද භූගෝලයේ පේපරේ දෙන ඉස්කෝලේ ආ අලු මේ පරණ පන්ති එක නේද පුතේ ඒ කියන්නේ 6 වසරේ ආ හරි 6 ටිකේ දැන් 3 වෙනි වාරෙත් තියලා ඉවරයිනේ මට ලකුණු දුන්නාම කියන්නේ ඉතින් අපි පේපර් චුට්ටයි මේ පුනරීක්ෂණ ටිකයිනේ කලේ අපිට පාඩම් ටික කරන්න බැරි වුණා 7 වසරේ ටික අපි මුලින්දන් කරන් යන නිසා 6 වසරට වැඩිය 7 වසරේ පේපරේ ගොඩක් ලේසි වෙයි පාඩම් ටික අල්ල ගන්න පුළුවන් නේ මං කිව්වේ මං ඔයාලගේ මාසික පරීක්ෂණේ තිබ්බනේ එතකොට ඔයාලට පුතේ මම ලකුණු ටික දැම්මා ලස්සන වගුවක හදලා වාට දාලා තිබුණා බැලුවද දැක්කද නෑනේ ටීචර් එහෙනම් ඔන්න ගෲප් එක බලලා නැහැ ඉන්න බලන්න ඔව් ටීචර් දැක්කා ආ ඒකේ මට ඉතින් දැන් වැඩිමල් වැඩිම ලකුණු ගත්ත පුතාගෙම නම විතරයි හයිලයිට් කළේ පේපර් එක ටිකක් අමාරු නිසා ලකුණු අඩු වෙන්නේ නැති කියලා මම හිතුවා. හැබැයි ඌට වැඩිය නම් ලකුණු ගන්න ඕනි හොඳද? සමහර 50න් විතර උඩට තිබුණාට කමක් නෑ. අපි කරපු පළවෙනිම පේපර් එකනේ වාර විභාගات එක පාඩම් කරන්න අමාරු වෙන්නේ නැති නේද? නැටි. ආ මට දැන් කියන්නක බලන්න 84 තමයි වැඩිපුරම වැඩිම ලකුණ විදිහට තිබ්බේ. අනුහස් කියලා පුතෙක්ට. අනුහස් කියන කෑල්ල විතරයි පේපර් එකේ ලියලා තිබුණේ. ආ ඔයාලගේ ලකුණු ටික බලා ගන්නත් ඕනිද? ඔව් ටීචර් ටීචරු බැලුවද ලකුණු? මට WhatsApp කරපු ටික විතරයි පුතේ මම මෙතන දාලා තියන්නේ. ඔව් ටීචර් බැලුවා ටීචර් මට හැප්පෙනවා. ටීචරුගේ ලකුණු හොඳයි. සසිනි බැලුවද? විභාගෙ ලිව්වද? ඔව් අනුහස් ඉන්නවනම් ටීචර් නම් ටීචර් ලකුණු ටීචර් යන්නකෝ. ආ නම් ටිකයි ලකුණු ටිකයි. හා මට චුට්ටක් කියන්නකෝ අනුහස් ඉන්නවද කියලා. මං හිතන්නේ ක්ලාස් එකේ අද කරන් ප්‍රශ්නත් ඉඳ ටික දෙනෙක් අඩුයිනේ මං හිතන්නේ අනුහස් කියන පුතා ඇවිල්ලා නැතුව ඇති එහෙනම් ජොයින් වෙලා නැතුව ඇති නේද හරි ඔයාලට පුතේ මම මේක මේ දැම්මා ගෲප් එකට එහෙනම් ලකුණු ටික බලා ගන්න ගෲප් එකට ගිහිල්ලා මම ආයි නමයි ලකුණයි කියන එකේ ඉතින් ආයි ලොකු වෙලාවක් යනවනේ එකට නේද ඔයාලා මේක ගෲප් එකේ බලන්න මං ඕනනම් ආයි අද ක්ලාස් එක ඉවර වුණාම ගෲප් එකට දාන්නම් හරි දැන් අද අපි පොඩි වැඩ දෙකක් විතර තියෙනවා කරන්න අපිට පාඩමේ පළවෙනි පාඩමේ අන්තිම චුට්ටි ඉවර කරගන්නත් තියෙනවා ඊට අමතරව අපිට පේපර් එක චුට්ටක් සාකච්ඡා කරන්නත් තියෙනවා මොකද පාඩම් ටික ඉස්සරහට ගිහිල්ලා ගියාට වැඩක් නෑ මට හිතෙනවා ඔයාලට මුලින් කරපුව දැන් ටිකක් අමතක වෙලා කියලා මොකද කරන්නේ අපි පේපර් එක සාකච්ඡා කරලා ටිකක් මේ අලුත් අර ටියුට් එකේ සාගර කියන කොටස කළානේ අපිට දෙන්නේ මුහුදු කියන කොටස ඒ කොටස කරමුද ප්‍රශ්න පත්‍රේ ටිකක් සාකච්ඡා කරලිමුද සාකච්ඡා කරමු ඒක තමයි හරි අපි පේපර් එක ටිකක් සාකච්ඡා කරලා අද ටීචර්ට කරන්ට් එක නැහැ මේ ඒ නිසා අපි පේපර් එක ටිකක් සාකච්ඡා කරගෙන ගිහිල්ලා පාටි උට් එකේ කොටසකුත් කරමු. ඒකත් ඉවර කරලා දෙවෙනි පාඩමට එන්නත් ඕනනේ. ඒ හින්දා. හරි. පේපර් එකේ පළවෙනි ප්‍රශ්න ඉඳන් සාකච්ඡා කරගෙන යම් වැඩි වෙලාවක් ගන්නේ නැතුව. එතකොට ඔයාලා ප්‍රශ්න ලියා ගන්න පුතේ. අනේ ඔයාලා ළඟ පේපර් එකේ ප්‍රශ්න තියෙනව නේද? ඒක print out එකක් ගන්න පුළුවන්ද? මොකද කරන්නේ පේපර් එක ප්‍රශ්නෙත් ඔයාලා අතින් ලියනවාද දැන් ඔයාලට Google Form එකක් නෙවෙයි දුන්නේ පේපර් එකක් තමයි දුන්නේ මොකෝ කරන්නේ ප්‍රශ්නෙ ලියන්න ඕනේ නෑ නේද උත්තරේ විතරක් ලියාගමුද කොහොනේ සද්ද එහෙනම් උත්තරේ විතරක් ලියමු කැමතියි ප්‍රශ්නෙත් ලියාගන්න වෙලාවක් යනවානේ ඔව් ඒක තමයි අපි
එහෙනම් ඔයාලා පේපර් එක මම ඔයාලට දුන්නානේ හිටපු නැති පුතාලාත් උත්තර ටික ලියාගෙන යන්න. පේපර් එක මම මේක group එකට දාලා තියෙනවා. මේකේ print out එකක් ගන්න. එහෙම නැත්නම් කැමති පුතෙක් ඉන්නවා නම් ප්‍රශ්න ටික පස්සේ ලියා ගන්න පුළුවන්. download කරලා paper එක. හරිනේ? මම උත්තර ටික සාකච්ඡා කරගෙන යනවා. අද කරන්නේ එහෙනම් මාර්තු මාස මාසික පරීක්ෂණය කියලා ලියන පොත අරගෙන මාතෘකාව දාගෙන අංක 1 කියලා දැම්ම උත්තරේ ඉස්සරහින් ලියාගත්තා. එතකොට paper එකට අග ගාලා සාකච්ඡා කරගන්න පුළුවන් නේ. ගොරවනවා කියලා දාලා තියනවා. ඉතින් ගොරවනවා අපිට කරන්නේ නැහැ. ප්‍රශ්න තියෙනවා පුතා ටික වෙලාවක් paper එක සාකච්ඡා කරනකම්වත් ඉන්න බලන්න උත්තර ටික ටග් ගාලා mark කරගත්තාම වටිනවනේ අපි ඉරි ගහන්න තියෙන ටික සාකච්ඡා කරලා සත්‍ය අසත්‍ය ටික ලබන සතියේ සාකච්ඡා කරමු මාතෘකාව ලියා ගන්නකෝ මාර්තු මාස මාසික පරීක්ෂණය කියලා හරි පළවෙනි ප්‍රශ්න ඔයාලත් උදව් කරන්න ඕනි උත්තරේ මතක පුතාලා ඉන්නවා නම් කියන්නේ ඊට පස්සේ මමත් කියනවා පළවෙනි ප්‍රශ්නේ අහලා දෙන්නේ ජීවීන් සිටින එකම ග්‍රහලෝකය කුමක්ද කියලා ඒක හැමෝම උත්තරේ මොකද්ද උත්තරේ පෘථුවිය පළවෙනි අංක 1 දාලා උත්තරේ ලියා ගන්න පෘථුවිය කියලා print out එකක් ගන්න කම්මැලි වගේ නම් ලිව්වොත් හොඳයි කියලා හිතන අය ප්‍රශ්න ලියන්නත් කැමති නම් ඉඩ තියා ගන්න රූල් දෙකක් ඉඩ තියලා ඕන නැහැ යටින් උත්තරේ ලියා ගන්නත් පුළුවන් ඒ කියන්නේ පස්සේ ප්‍රශ්න ලියා ගන්න හතරම ලියන්න ඕනේ නැහැ මොකද්ද පුතේ ප්‍රශ්න උත්තර හතරක් ලියන්න ඕනිද ඊළඟට තියෙන්නේ හරි උත්තරේ විතරක් ලියාගමු උත්තරේට අමතරව වෙන කරුණු ලියා ගන්න ඕනේ නොත් මම තරු ලකුණු දාලා ලියා ගන්න දෙන්න. ටීචර් මේ අපි අර ඉස්සෙල්ලා කරපු පේපරේ නේද? අන්නෝ එක පේපර එකයිනේ අපි තාම කළේ මේ හත වසරෙන් ඒක තමයි අද සාකච්ඡා කරන්නේ. ටීචර් ඒක මම ලියලා තියෙන්නේ ඒකට හරි වැරදි දාන්නත් දැන් තියෙන්නේ ඒක සාකච්ඡා කරනවද? ඒ පේපර එක ලියලා ටීචර්ට එවන්න කියපු අයගේ ටීචර් ලකුණු ටික දුන්නා. හරිද? දැන් පුතාල් මං හිතන්නේ එදා එන්න නැතුව ඇතිනේ. ඒ නිසා පුතා හරි වැරදි දාගන්න ගමා දාගන්න ගමන් මේ වැරදි එකක් තිබ්බොත් මාක් කරගෙන යන්න. ටීචර් මං එදා ආව මට එදා ලකුණු 74යි. ආ ඔයා ආ එහෙමද? හොඳයි හොඳයි. එහෙනම් මේ පුතා උත්තර ටික එහෙනම් පොත්තේ තැනක මම මාර්තු මාස මාසික පරීක්ෂණය කියලා කියලා අනිත් කෑවක් උත්තර ටික පිළිවෙලට දාගෙන යන්න බලන්න. අම්මේ පෘථුවියේ භ්‍රමණය යනු කුමක්ද? පෘථුවියේ භ්‍රමණය දෙවැනි ප්‍රශ්නේ. පෘථුවිය තම අක්ෂය වටා ගමන් කිරීම කියලා උත්තරයක් තියෙනවා. භ්‍රමණය කියන එකට තමයි අහන්නේ. පෘථුවිය සූර්යයා වටා ගමන් කිරීම, පෘථුවිය තම අක්ෂය වටා කරගෙන සූර්යයා වටා ගමන් කිරීම, පෘථුවිය තම අක්ෂය වටා ගමන් කිරීම. මෙතන උත්තර දෙකක් තියෙනවා. සේම් සමාන උත්තර දෙකක්. හරි. ඔයාලා කියපු එක තමයි හරි. පෘථුවිය තම මොකක් වටාද? අක්ෂය වටා ගමන් කිරීම තමයි පෘථුවි භ්‍රමණය කියන්නේ. පෘථුවිය තම අක්ෂය වටා ගමන් කිරීම. බැරි වෙලාවත් පුතේ මෙතන මේ 4 වෙනි උත්තරේ තිබ්බනම් කක්ෂය කියලා ඔයාලා මොකද්ද මාක් කරන්නේ? කක්ෂය. අක්ෂය වෙන් හොඳට මතක තියාගන්න පෘථුවි භ්‍රමණය කියන්නේ පෘථුවිය තමන්ගේ අක්ෂය වටා ගමන් කිරීම. හොඳද? කක්ෂය කියන වචනේ භ්‍රමණයත් එක්ක සම්බන්ධ වෙන්නේ නැහැ. වරද්ද ගන්න එපා. හරි තුන්වෙනි එක ලියා ගන්න.
පෘථුවියේ පරිභ්‍රමණය යනු කුමක්ද? මොකද්ද පෘථුවියේ පරිභ්‍රමණය කියලා කියන්නේ? පෘථුවිය තමන්ගේ අක්ෂය වටා ගමන් කිරීම, පෘථුවිය සූර්යයා වටා ගමන් කිරීම, චන්ද්‍රයා පෘථුවිය වටා ගමන් කිරීම. පරිභ්‍රමණය. මොකද්ද පරිභ්‍රමණය කියන්නේ? උත්තරේ මොකද්ද? අක්ෂය වටා ගමන් කරමින් සූර්යයා වටා ගමන් කිරීම. ගමන් කිරීම. මේ මෙතන තියෙන උත්තර තුනෙන් ගත්තොත් පෘථුවිය සූර්යයා වටා ගමන් කිරීම තමයි පෘථුවියේ පරිභ්‍රමණය කියන්නේ. දැන් පෘථුවිය මෙහෙම ගත්තොත් මෙයා පෘථුවිය නම් මෙතන ඉන්නවා සූර්යයා. පෘථුවිය හැමතිස්සෙම තමන්ගේ වටේ කැරකි කැරකි තමයි මෙන්න මේ සූර්යාගේ වටේ ගමන් කරන්නේ. තමන් වටේ කැරකෙනවා සූර්යයා වටා ආයි කැරකි කැරකි ලොකු රවුමක් යනවා. ඒකට තමන්ගේ වටේ කරගෙනවා නම් භ්‍රමණය සූර්යාගේ වටේ යනකොට පරිභ්‍රමණය. ඒකට පෘථුවියේ පරිභ්‍රමණය කියන්නේ පෘථුවිය සූර්යයා වටා ගමන් කිරීම. ටීචර් දෙකටයි තුනටයි උත්තරේ මොකද්ද? දෙවැනි එකට පෘථුවි භ්‍රමණය. පෘථුවි භ්‍රමණය කියන්නේ පෘථුවිය තමන්ගේ අක්ෂය වටා. එහෙම නැත්නම් තමන් වටා ගමන් කිරීම. එතකොට දෙවැනි එකට උත්තරේ 1. තුන්වැනි එකට උත්තරේ 2. මං කියන එක හොඳට අහගන්න. එතකොට ඔයාලට ආයි මේ උත්තර තුන බලලා ඔයාලට හරි උත්තරේ හිතා ගන්න පුළුවන්. ඔකට අමතක වෙන්නේ නැහැ නේ. ටීචර් ටික ඔක්කොම මාක් කරගන්න ප්‍රශ්න තුනක් කතා කරපොත්තේ. ටීචර් එක දෙක ප්‍රශ්න දෙක අහපව් කියනවද? පළවෙනි එකට උත්තරේ පෘථුවිය, දෙවෙනි එකට උත්තරේ පෘථුවිය තම අක්ෂය වටා ගමන් කිරීම. හතරවෙනි එක. හතරවෙනි එකෙන් අහන්නේ පෘථුවි භ්‍රමණයට ගත වෙන කාලය. ඒ කියන්නේ පෘථුවියට තමන් වටා ගමන් කරන්න කොච්චර කාලයක් යනවද? හතරවෙනි එක ඉස්සරහින් ලියාගන්න උත්තරේ පැය 24යි. ඔය වචන ටිකයි ඔය භ්‍රමණයට පරිභ්‍රමණයට ගතවන කාලය හොඳට මතක තියාගන්න. හැබැයි පටල ගන්න එපා. පේපර් එකේ මම බලද්දි ඔයාලට පැටලිලා කියලා මම දැක්කේ නිසා ආයි පටල ගන්න එපා. පෘථුවි භ්‍රමණයට පෘථුවිය තමන්ගේ වටේ කැරකෙන යන්නේ අඩු කාලයක්. පැය 24ක්. හරිද? පස්වෙනි ප්‍රශ්නේ අහන්නේ පෘථුවියේ පරිභ්‍රමණයට. හරි රෝෂිනී කියන්න බලන්න පෘථුවියේ පරිභ්‍රමණය කියන්නේ මොකක්ද දැන් මතක නැහ? ටීචර් මම මේ ළඟදී සම්බන්ධ වුණේ. හරි. දැන් මම හැබැයි ආයි පාරක් කියලා දුන්නා. පෘථුවිය තමන් වටා ගමන් කිරීම තමයි පෘථුවියේ භ්‍රමණය. පරිභ්‍රමණය කියන්නේ මොකක්ද? පෘථුවිය කවුරු වටා යන එකද? සූර්යයා වටා. සූර්යයා වටා යන එක. අමතක කරන්න එපා. එතකොට පෘථුවිය තමන්ගේ වටේ යන්න පැය 24යි. සූර්යයාගේ වටේ යන්න යනවා අවුරුද්දක්. අපේ අවුරුද්දක් කියන්නේ දින කොච්චරද? 365. එහෙනම් පෘථුවියේ පරිභ්‍රමණයට ගත වෙන කාලය දින 365යි. පස්වෙනි එකට උත්තරේ දින 365යි. ටීචර්. ඔව්. ටීචර් කිව්වනේ ටීචර් පෘථුවි පරිභ්‍රමණයට හරියටම කාලය දින 365යි පැය 6ක් ගතවනවා කියලා. ඔව්. දින 365යි පැය 6ක් යනවා හරියටම. අපි සාමාන්‍යයෙන් කියන්නේ කොහොමද? පෘථුවි භ්‍රමණයට යන්නේ දින 365යි. අපි අර පැය 6 මොකක් කරනවද? ඊළඟ ප්‍රශ්නේ චුට්ටක් බලුවොත් මතක් වෙයි. ඒ පැය 6 අයින් කරලා ඔන්න පැය 6යි අවුරුදු 4කට පස්සේ අපි ওই පැය 6 ඒවා ටික එකතු කරලා බලනවා. එතකොට අවුරුදු 4ක් කියන්නේ පැය 6 ඒවා කීයක්ද? 24. පැය 24ක් ගිහින් අවුරුදු 4ක් යද්දි. එතකොට පැය 24ක් කියන්නේ දින කීයක්ද? දිනයයි. එක දිනයයි. එතකොට අර සාමාන්‍යයෙන් අවුරුද්දට දින 365යි අවුරුදු 4ක් ගියන් පස්සේ මේ පැය 24ක් හැදිලා එක දිනයක් තියෙනවනේ. එතකොට අවුරුදු 4කට 4ක් කියන්නේ 4ක් ගියන් පස්සේ එක දිනයක් එකතු වෙනවා. සාමාන්‍යයෙන් දින 365යි අවුරුද්දට මොකක්ද කරන්නේ? මේ දිනෙත් එකතු කරනවා. එතකොට දින කීයද? 365ට එකක් එකතු කළාම 66යි.
අන්න 366 එතකොට අවුරුදු 4කට සැරයක් මොකක් දෙන්නේ එතකොට දින 365ට එකක් එක දුවලා 360 අධික අවුරුද්දක් ඔන්න දැන් ඒ ආපු ප්‍රශ්නෙත් එක්කලා 6 වෙනි ප්‍රශ්නෙටත් උත්තරේ මේ ඔයාලට බලා ගන්න පුළුවන් වුණා අධික අවුරුද්දක් උදා වෙන්නේ වසර කීයකට වරද්ද 4කට වරක් වසර 4කට වරක් ඇයි අධික අවුරුද්දක් උදා වෙන්නේ කිව්වොත් දැන් පැහැදිලිද හේතුව අපි ළමයි අහවුද ඔව් ටීචර් ඔව් නිකන් බලන්න හේතුව තේරුණ විදිහට පෘථිවි පරිභ්‍රමණය ගත වීමට දින 365යි දවස් පැය 6ක් ගත වේ. එම නිසා පැය 6 අවුරුදු 4ක් තිස්සේ එකතු කර දිනයක් සාදා එය අධික අවුරුදු ඒ ඒ දිනේ අර අවුරුදු 4කට පස්සේ දින 365ට එකතු කරනවා. එතකොට අවුරුදු 4කට සැරයක් දින 366 අධික අවුරුද්දක් එනවා. නෙට්නිගේ උත්තරෙත් ඒක දුන්නේ. ඊළඟ ප්‍රශ්නේ අපි නෙට්නිගෙන් අහමු. ඔන්න දැන් උත්තර 6. ප්‍රශ්න 6 පළවෙනි එකේ ඉඳලා 6 වෙනි ප්‍රශ්නේ වෙනකන් හරි උත්තර ටික ලියවලා තියාගන්න ඕනි. නෑ ටීචර් උත්තරේ දුන්නේ තිසරු. ආයෙක තමයි තිසරු තමයි දුන්නේ. අපි ඊළඟ එක නෙට්නිගෙන් අහමු. නෙට්නිට කියන්නුන්නේ නෑනේ. හරි. 7 වෙනි එක. තිසරු හොඳයි. ගුඩ්. අනික හැමෝම අන්න එහෙම පුතේ තමන්ගේ වචනවලි ප්‍රශ්නයක් ඇහුවාම උත්තරේ දෙන්න මතක තියාගන්න. නැත්නම් පැටලෙනවා පස්සේ මම ගොඩාක් කල් ගිහිලායි මතක තියාගන්න ගියාම. හරි. මේකේ ආදර්ශ ලෝක ගෝලයේ තිරස් අතට හරි මැදින් වැටි ඇති රේඛාව. ආදර්ශ ලෝක ගෝලය ඇන්දොත් ඕක මතක තියාගන්න ඕනි. තිරස් තිරස් කියන දෙක. රේඛා වර්ග දෙකක් තියෙනවා. මේ අතර නම් මොකද්ද? තිරස්. තිරස්. ඔන්න උත්තර දෙකම ආවා. මේ අතට සිරස් වෙන්න ඕන. මේ අතට ඉරක් ඇන්දොත් තිරස් අතට ඒක තිරස්. හරි. ඔන්න දැන් 6 වෙනි 7 වෙනි ප්‍රශ්නේ දැන් කතා කරගෙන යන්නේ. උත්තරේ ලියන්න කලින් 7 වෙනි ප්‍රශ්නේ කියලා දාලා තරු ලකුණක් දාගන්න හැමෝම. 7 වෙනි ප්‍රශ්නේ ළඟින් තරු ලකුණක් දාන්න. ඒ කියන්නේ ඔයාලගේ පොතේ 7 කියලා දැම්මා. තරු ලකුණක් දාගත්තා. හරි. ඊට පස්සේ ඔයාලා මුලින් මේ ප්‍රශ්නේ යටතේ ඉගෙන ගන්න ඕනේ සිරස් තිරස් කියන දෙක. නැත්නම් පැටලෙනවායි ඔය වගේ ප්‍රශ්නයක් දුන්නොත්. ලියා ගන්න. මෙහෙම ඉරක් ඇඳලා සිරස්. මේ පැත්තට ඉරක් ඇඳලා තිරස්. හරි. ඔන්න දැන් සිරස් තිරස් කියන දෙක පටලා ගන්න බෑ මීට පස්සේ. හරි. ඊළඟට තරු ලකුණ දාලා දැන් පළවෙනි තරු ලකුණ යටතේ ඔයාලා සිරස් තිරස් කියන දෙක අඳුරගත්තා. දෙවැනි තරු ලකුණ යටතේ අපි ඉගෙන ගන්නවා පෘථිවි ආදර්ශ ගෝලයේ තිරස් අතර වැටි ඇති රේඛාව. මෙහෙම එකක් දුන්නොත් රවුමක් ඇඳලා දැන් තිරස් කියන්නේ මේ අතට. හරි මැදින් තියෙන රේඛාව මොකක්ද කියලා තමයි අහන්නේ. දෙවැනි තරු ලකුණෙන් ඔයාලා මෙහෙම වෘත්තයක් ඇඳලා හරි මැදින් වැටි රේඛාවක් ගහගන්න. ගහලා ඒක නම් කරන්න බලන්න. මම ඒක ඔයාලගෙන් අහනවා. එතන දැන් ප්‍රශ්නෙත් වෙලා තියෙන්නේ. සිරස් තිරස් කියද නම් කරන්න ඕනේ. ඔව් පළවෙනි දැන් 7 වෙනි ප්‍රශ්නේ පළවෙනි තරු ලකුණ ඔයාලා සිරස් ඉරක් ඇඳලා නම් කරගන්නවා තිරස් ඉරක් ඇඳලා නම් කරගන්න. හරිද? ඒ ප්‍රශ්නේ යටතේම දෙවැනි එක තමයි මේ විදිහට වෘත්තයක් ඇඳලා දැන් තිරස් රේඛාව දන්නවනේ. ඒ වෘත්තේ හරි මැදින් තිරස් අතට ඉරක් අඳි. ඉරක් ඇඳලා බලන්න දැන් අඳුර ගන්න පුළුවන්ද මොකද්ද මේ ආදර්ශ ලෝක ගෝලේ හරි මැදින් වැහලා තියෙන රේඛාව කියලා තිරස් අතට සමකය. දැන් නෙත්මිගෙන් මම උත්තරේ අහනවා. නෙත්මිට මතකද සමකය? සමකයද ග්‍රිනිච් රේඛාවද? සමකය. හරි. හරියටම හරි. සමකය තමයි තිරස් අතට වැහලා තියෙන ඉර. ඔන්න ඔහොම ඇඳලා ඔයාලා බලන්න. දැන් උත්තරේ ලියා ගන්න පුළුවන්. මෙතනත් නම් කරගන්න. ඊට පස්සේ ඔයාලා උත්තරේ යටින් ලියා ගන්න. දැන් ඔය ප්‍රශ්නේ නැතුව ඔයාලගෙන් අහලා තියෙනවා පුතේ ආදර්ශ ලෝක ගෝලයේ සිරස් අතර හරි මැදින් වැටි ඇති රේඛාව. දැන් සිරස් කිව්වොත් දන්නවා උඩ ඉඳන් පල්ලෙහාට. එහෙනම් මොකද්ද? ග්‍රීනිච් මැද රේඛාව.
අන්න හරි හැමෝම මතක තියාගන්න ඕනි අලුතින් ජොයින් වුණ පුතාල පාඩම ඉගෙන ගන්න ඕනි හරිද මේ ටික දැන් ඉස්සලානේ තියෙන්නේ හ්ම් දැන් ඒ ප්‍රශ්න ඉවරයි ඊළඟට අටවෙනි ප්‍රශ්නෙට යා ආසියා මහද්වීපයේ පිහිටි රටක් නොවන්නේ මොකක්ද ආසියාවේ පිහිටි රටක් නෙමෙන්නේ මොකද්ද කියලා තමයි දැන් අහලා තියෙන්නේ චීනයේද චීනයේ කොයි මහද්වීපයේද ආසියා මහද්වීපේ ආසියා මහද්වීපේ එහෙනම් ඉතින් ඒක නෙමෙයි පිලිපීනයේ කොයි රටේද මේක ලකුණු කළා සෝරි කොයි මහද්වීපයට අයිති රටක්ද මේක දූපත දූපත් ලකුණු කරද්දි මං කිව්වා මේක අයිති මහද්වීපයක් තියෙනවා කියලා හරි ඒක තියමුකෝ මියන්මාරය මියන්මාරයේ කොයි රටටද අයිති ආසියා මහද්වීපයටද ආසියාවට මේ දෙකේ ප්‍රශ්නයක් තියෙනවා හැබැයි ලිබියාව කියන එක ඔයාලට ටිකක් හොඳ හුරු පුරුදු රටක් කොහෙද ලිබියාව තියෙන්නේ කොයි මහද්වීපයේද ආසියා මහද්වීපය ඔන්න ඔය දෙක හොඳට මතක තියාගන්න ඕනි ලිබියාව කියන්නේ තෙල් තියෙන රටක් ඔයාලට මතක ඇති ගඩාෆි කියලා පාලකයෙක් ඉඳලා එයාව මැරුවේ මෙන්න මේ රටේ හිටපු පාලකය තමයි ගඩාෆි. එතකොට මේ ලිබියාව කියලා කියන්නේ ඉස්සර අප්‍රිකා මහද්වීපයේ තිබුණු දියුණු රටක්. දැන් ඒක ටිකක් දියුණුභාවයෙන් අඩුයි. එතකොට මේක තියෙන්නේ අප්‍රිකාව කියන මහද්වීපයේ. හැබැයි පිලිපීනය කියන්නේ ආසියාවට අයිති දූපත. අපි ඔය පිලිපීන් දූපත් ලකුණු කළා. එහෙනම් ඒකේ උත්තරේ ලිබියාව. පටල ගන්න එපා. පිලිපීනය, මියන්මාරය, චීනය තුනම ආසියා මහද්වීපයේ තමයි තියෙන්නේ. හරි. නවවෙනි ප්‍රශ්නේ. උත්තරය ලියා ගන්න බැරි වුණොත් කියන්න. ටීචර් පොඩ්ඩක් අර උඩට දානවද? මොකද්ද පුතේ? ඉස්සෙල්ලා ප්‍රශ්න ටීචර් පොඩ්ඩක්. හරි නේද? ලිබියාව තුන්වෙනි එක තමයි උත්තරේ. ඊළඟ එක පෘථිවි පෘෂ්ඨයේ ජලයෙන් වැසී ඇති ප්‍රමාණය. ඔය 71යි. කවුද කියන්නේ 91යි කියලා දැන්? දැන් මම මයික් ටික ඔන් කරලා තියෙන්නේ උත්තර ගන්න විතරයි. උත්තරයක් දන්නව නම් උත්තරේ කියන්න පුළුවන් හැමෝටම. වෙන සද්ද දාන්න බෑ. 71යි ටීචර්. 71යි. හරි. දැන් ඔතන ප්‍රශ්නයක් තියෙනවා. පළක්කය මට උත්තරේ දාලා තිබුණා 29යි කියලා. මේ දෙක හොඳට මතක තියාගන්න ඕනි. පෘථිවි පෘෂ්ඨයේ වැඩියෙන් වැහිලා තියෙන්නේ ජලය. පෘථිවියේ වැඩියෙන් තියෙන්නේ ජලය. හරිද? ගොඩ බිම් නෙමෙයි. ඒ නිසා පෘථිවියේ ජලය තියෙන්නේ පෘථිවියේ ජලයෙන් වැහිලා තියෙන ප්‍රමාණය තමයි 171. හරිද? එතකොට ඔයාලගේ ඇහුවොත් පෘථිවියේ ජලයෙන් වැහෙන ප්‍රමාණය නැතුව ගොඩබිම් ප්‍රමාණය කීයද කියලා ඔයගොල්ලෝ මෙන්න මේ එකක් මතක තියාගන්න. 100 71ක් අඩු කරලා බලන්න. එතකොට 29යි. ඔන්න ඔයාලට මම ක්‍රමයක් කියලා දුන්නා. ඒ කියන්නේ පෘථිවි පෘෂ්ඨයෙන් ජලයෙන් වැහිලා තියෙන කීයද? 71යි. දැන් ඔයාලගෙන් ඔය ප්‍රශ්නේ වෙනස් විදිහකට අහුවොත් පෘථිවි පෘෂ්ඨයේ ජලයෙන් නැතුව ගොඩබිමෙන් කොච්චර ප්‍රමාණයක් ආවරණය වෙලා තියෙනවද ප්‍රතිශතයක් විදිහට කොහොමද හොයාගන්නේ මෙන්න මේ 100 කරනවා අන්න හරි 100 අඩු කරලා බලන්න ජලයෙන් වැහිලා තියෙන කොටස එතකොට 129ක් කියලා එනවා එතකොට පෘථිවි පෘෂ්ඨයේ ජලයෙන් වැහිලා තියෙන්නේ 171යි ගොඩබිම් වලින් වැහිලා තියෙනවා 129 මේකේ උත්තරේ වෙන්නේ ජලයෙන් වැහිලා තියෙන එකනේ අහන්නේ 71 අද කරන්ට් එක නැති නිසා ටික වෙලාවක් මාව පෙන්නේ නැතුව ගියොත් මම මේ වීඩියෝ එක ඔන් ඕෆ් කරගන්නම් පුතේ නැත් වැඩක් නැහනේ මම හිතන්නේ ඔයාලගේ පැතිවලටත් කරන්ට් එක අඩු ඇති කරුණාකරලා වෙන සද්ද නවත්තන්න මට ඇහෙනවා අනික යාළුවන්ටත් එතකොට ඒ සද්ද ඇහෙනවා මං කියන එක පැහැදිලිව ඇහෙන්නේ නැතෝ යනවා
දහවෙනි ප්‍රශ්නේ අහන්නේ උතුරු අක්ෂාංශ අංශක 23 මාරේ රේඛාව 23.5 කිව්වත් 23 මාර මේ විදිහට ඇහුවත් එකමයි හොඳද 0.5යි භාගයයි එහෙම 23යි භාගයයි කියන්නේ එක උතුරු අක්ෂාංශ අංශක 23 මාරේ රේඛාව හඳුන්වන නම මෙහෙම ආදර්ශ ලෝක ගෝලයක් ඇන්දොත් මෙහෙම නෙමේ රවුමට එක ඇඳගන්නේ අපි මෙතන තියෙනවා සමකය හරිද මෙතන සමකය සමකයට උඩ කොටසනේ උතුර එතකොට උතුරින් අංශක 23 මාර කියන්නේ මොකක්ද කියලා තමයි අහලා තියෙන්නේ කොහොම බලන්න මතකයි කියන්න නම මයික් ටික ඔන් කරන වෙනසක්ද කරන්න බෑ උතුරට ගියා උතුරෙන් 23 මාර කීයද කියලා හොයාගත්තා කියන්න බලන්න ආර්ථික වෘතයද මකර නිවර්තනය පුතාලට මට හිතෙන්නේ ඒ කොටස ටිකක් අමතක වෙලා හැමෝම දැන් දාගන්න 10 ප්‍රශ්නේ කියලා 10 කියලා දාගෙන අඳින් බලන්න වෘතයක් ඇඳ ගන්න බලන්න ඔයාලට කැමති ප්‍රමාණය වෘතයක් ඇඳ ගන්න පුළුවන් දහවෙනි ප්‍රශ්නේ ඒක ඕනේ නෑ බුදේ තරුවක් ඕනේ නෑ මම මේකට උත්තරේ කියලා දෙන්න කලින් මේක කියලා දීලා ඊට පස්සේ ඒ වෘත්තේ හරිමැදින් ගහගන්න ඉර ඒ මොකක්ද අංශක බිංදුවේ වටිනාකමින් හරිමැදින් යන ඉර දැම්මම කියලා දුන්න විතරයි මොකද්ද මොකද්ද මං කියලා දුන්නේ සමකය වෘතයක් හැන්ද හරිමැදින් ඉරක් ගහගත්ත ඒකේ වටිනාකම බිඳුවනි සමකයේ වටිනාකම බිඳුවයි එතනින් බිඳුව නිසා බිඳුවයි කියලා දාලා සමකය කියලා ලියාගන්න හරි සමකයේ උතුරු කොටස හඳුන්වන්නේ උතුරු අක්ෂාංශනේ උඩ තියෙන්නේ හරි අපි ඔතන මතක තියාගන්න රේඛා 3යි උඩින් රේඛා 3ක් මතක තියාගන්න වටිනාකමත් එක්ක හරිද සමකයට උඩින් පළවෙනි එක තමයි අංශක 23 මාර තියාගන්න 23 මාර කියලා අංශක 23 මාර ඉරක් ගහන්න ඕනද ඔව් සමකයට උඩින් ඉරක් ගහන්න අහලා ඒ රේඛාවේ වටිනාකම අංශක 23 මාරයි ආවක කියලා දුන්න එක ඔයාලට දැන් නම් ටික පැටලිලා තමයි තියෙන්නේ හරි 23 මාරයි සමකයට උඩින් 23 මාරේ රේඛාව තමයි එහෙනම් මම දැන් උත්තරේ ප්‍රශ්නෙට 1යි 3යි බිංදුවද ලියන්නේ 23යි භාගෙ ලියලා උඩින් පොඩි තිතක් තියන්න නැත්තම් ඩොට් එකක් තියන්න චූටියට ඒක තමයි අංශක අංශක 23 මාර තමයි කර්කටක නිවර්තනය මේ උත්තර ටිකෙනුත් තියෙනවා පොඩ්ඩක් අකුරු අමාරු වෙනම් බලා ගන්නත් පුළුවන් කර්කටක නිවර්තනය නාය අමතක කරන්නේ නැහැ හොඳද සමකයට උඩින් අංශක 23 මාරක් ගියාම කර්කටක නිවර්තනය දැන් ටිකක් අර රේඛාවට වඩා පරතරේ තියලා මෙතන හොඳද ලියාග තව රේඛාවක් තියෙනවා ඔක්කොම ටික මතක තියාගන්න ඕනි ඒක තියෙන්නේ 66 මාරේ අරක 23 මාරෙන්නේ ඊළඟ එක 66 මාරේ දැන් කියන්න බලන්න උතුරින් 66 මාරක් ගියාම හම්බ වෙන්නේ මොන ආක්ටික් වෘතය මේ තියෙන්නේ තුන්වෙනියට මම ලියලා තියාගන්න ආක්ටික් වෘතය ඔන්න 23 මාරක් ගියාම උතුරට කර්කටක නිවර්තනය හම්බෙනවා ඊට පස්සේ සමකයේ ඉඳලා 66 මාරක් උතුරට ගියාම හම්බෙන රේඛාව ආක්ටික් වෘතය ඊට පස්සේ ඔයාලා ලියන්න තව චුට්ට වෙලාවක් දෙන්නම්. ඔන්න ඒක දෙකෙන් පස්සේ දාගන්න ඕනිද? මොකද්ද පුතේ? ඔය 66 හැමාරේක සෙල්සියස් අංශක දාගන්න ඕනිද? අංශක අංශක 100 අකුරක් 100 අකුරයි මෙහෙම බිඳුවයි තමයි සෙල්සියස් අංශක. හරිද? අංශක කියන්නේ නිකම් බිඳුවක් මෙහෙම පොඩි ඉරක්කම උඩින් මෙහෙම ඩොට් එකක් තිබ්බහම හරි. ඊට පස්සේ පුතේ අංශක 90 23 මාර 66 මාර අංශක 90 අංශක 90 රේඛාවක් නෙමෙයි නිකම් පොඩි ලක්ෂයක්
තිතක් විදිහට තමයි පෙන්වන්නේ. එහෙනම් උඩින් තියෙන මේ තිත මොකක්ද? අංශක 90ම. ටීචර් පේපරේද සාකච්ඡා කරන්නේ. පේපරේ සාකච්ඡා කරන්නේ 10 වෙනි ප්‍රශ්නේ. ඔයාලට මතක නැති නිසා මම මේ සටහන ඇඳ ගන්න දෙනවා. මොකක්ද? සමකේ ඉඳලා උත්තර ද්‍රවය. අන්න හරි. දැන් මතකයි. උත්තර ද්‍රවය. මුත්තේ ඔයාලා කැමරා ටික ඔන් කරගන්න. හරි. let me on කරමු. මට ඔයාලව පේනකොට ලේසි. බිනුදි වෙනදට කැමරේක මට ඔන් කරලා පේනවා. ලකිර ටීචර් ෆෝන් එකේ චාර්ජ් එක මැද ඒක නිසා කැමරාව. හරි කමන්නේ කමක් නෑ. බුදිය අද කරන්න නෑනේ නේද පෑ ගන්න. ටීචර් ලැප් එකේ බැටරි ටිකයි තියෙන්නේ. ඕන් කරොත් සිග්නල් උත් නැති වෙනවා මෙහෙට වැස්ස. කමන්නේ කමන්නේ කොහමරි අද හැමෝම ඉන්නවනේ. දැන් පාඩම හොඳට අහගන්න. පේන්නේ නැති නිසා තමයි නම කියලාම ඇහුවේ. ඔන්න දැන් සමකයට උඩින් තියෙන ඔන්න ඔය රේඛා දෙකයි ඔය මුදුනෙන් අංශක 90 ලක්ෂයයි නම් අමතක කරන්න මෙපා. හරිද? ඔය විදිහටම දකුණෙනුත් තියෙනවා. දකුණෙනුත් තියෙනවා මම මේ පැත්තේ ලියන මේක අංශක 23.5. උත්තරේ අංශක 23.5 මොකද්ද? දැන් හැමෝම ලියාගත්තා. හැමෝම කියපුවල ආකර නිවර්තනේ. හරි. උත්තරේ මොකද්ද අංශක 23.5? උතුරු අංශක කාරකටක නිවර්තනය තමයි උතුරෙන් අංශක 23.5. දකුණු සමකයේ ඉඳලා දකුණට ආවහනුත් අංශක 23.5 රේඛාවක් තියෙනවා. ඒක හඳුන්වන්නේ මකර නිවර්තනය. මකර නිවර්තනය. මකර නිවර්තනය. ඔන්න ආයි පාරක් කියලා දෙන ඔන්න දැන් වරද්දන්න බෑ. ප්‍රශ්නයක් තිබ්බොත් මේ ගාම අහන්න පුතේ මේ ගැන. මේ රේඛා ටික හොඳට මතක තියාගන්න වාර විභාගෙට එනවා. මේ පාරක් ඇවිල්ලා තිබුණා. දැන් උතුරෙන් 23 උතුරු දැන් උතුරු පැත්ත ඔයාලා දන්නවනේ. උතුරෙන් 23.5න් පස්සේ කී රේඛාවද අපි ලකුණු කළේ? 23.5න් පස්සේ අපි ලකුණු කළේ 66.5 නැත්තම් 66.5. දකුණටත් එහෙම එකක් එනවා. දැන් උතුරේ 66.5 ආක්ටි කුර්තේ නම් දකුණේ 66.5 මොකක්ද? ඇන්ට ආක්ටි කුර්තය. කියන්න අමාරු වැඩ මම මෙන්න මේ ස්ක්‍රීන් එකේ හයිලයිට් කරන වචනේ තමයි. ඇන්ටාක්ටික් කුර්තය ලියා ගන්න ඕනි. මේ රූප සටහන අඳින්න ඕනේ. මම දවසක මතකයෙන් අඳින්න දෙනවා. ටීචර්ක විරුද්ධ උත්තරයි දක්ුණයි විරුද්ධ විදිහට දෙන්නේ නෑ. උත්තරට පුතේ යන්නේ උඩ පැත්තට, දකුණට යදි සමකේ ඉඳන් පල්ලෙහාට යන්නේ. ඒක හරි නේද? උත්තරේ ටික ලකුණු කරඩි මේ පැත්තට යනවා ලකුණු කරගෙන මේ සමකයට එනවා. සමකී නම් පල්ලයට මේ රේඛා ටික මෙහෙම මෙහෙම යනවා. හරි. මම හිතනවා ඇහුවේ ඒක කියලා. ඊට පස්සේ 66.5. දැන් මෙතන ඊළඟට කීයද තිබුණේ උතුරේ? 66.5න් පස්සේ කීයද අපි ලකුණු කරේ ඉලක්ක වංශක? ඒක රේඛාවද තිතක්ද? තිතක්. තිතක්. එහෙම නැත්නම් ලක්ෂයක්. හරි. උතුරේ තියෙන ලක්ෂය අපි හැඳින්වුවේ උත්තර ද්‍රවය. දක්ෂින ද්‍රවය. අන්න හරි. එතකොට දකුණෙන් තියෙන අංශක 90 තිත අපි හඳුන්වන්නේ නැත්නම් ලක්ෂය හඳුන්වනවා දක්ෂින ද්‍රවය කියලා. දක්ෂින කියලා කියන්නේ මෙහෙම. දක්ෂින ද්‍රවය. ටීචර්. ඔව්. සමකයක පල්ලෙහෙන් ලියලා තියෙනනේ ඇන්ටාර්කටිකාව ඒ පැත්තට මෙනේ ලියාගන්නේ. මොකද පුතේ? සමකයට පල්ලෙහෙන් ලියලා තියෙන එකක් ඒක ලියාගන්නේ ඒ පැත්තරමද? ඔව්. ඔයා කියහන පුතේ සමකයට යටින් තියෙන දකුණු අක්ෂාංශය. එතකොට දකුණු අක්ෂාංශය 23.5 මකර නිවර්තනය, දකුණු අක්ෂාංශය 66.5 ඇන්ටාර්කටික් වෘතය, 90 දක්ෂින ද්‍රවය. ඔයාට කැමති පැත්තකින් ලියාගන්න පුළුවන්. හොඳද? ඉඩ තියෙන විදිහට ලියාගන්න එක. තිසරුවේ රේඛා ටික තේරුණාද? ලකිරුවේ රේඛා ටික දැන් හරිද? ඔන්න ආදර්ශ ලෝක ගෝලයේ තියෙන අක්ෂාංශ රේඛා ටික තමයි ඔය. හරි. මෙතුලිට පුළුවන්ද? net me
පුළුවන් ඔන්න අනික හැමෝ දැන් කිසිම පුතෙකුට මේක අමතක වෙන්න බෑ. ඔය ටික අනිවාර්යෙන් මතක තියාගන්න ඕනි. පටල ගන්නත් එපා. හරි. දැන් ප්‍රශ්නෙට යමුකෝ. දැන් ඔන්න ඔය සටහන මතක නම් උතුරු අක්ෂාංශ 23.5. එහෙම නැත්නම් 23 හමාර. ආ මොකද්ද උතුර සමකයේ ඉඳලා උතුර කියන්නේ උඩ. මෙන්න මේ ටිකට මේ පැද්ද. අන්න හරි. දැන් ලියාගන්න උත්තරේ. ඔය රූප සටහන යටින් දැන් උත්තරේ ලියලා තියාගන්න 10 ප්‍රශ්නෙට කාර්කාටක නිවර්තනය. තේරුණා නේද? මේ රවුමක් ඇඳලා නම් කරගත්තු ටික යටින් ඒක ලියලා තියාගන්න. නමවෙනි එකට උත්තරේ 71. අටවෙනි ප්‍රශ්නෙට උත්තරේ ලිබියාව. ඊළඟට අපි කතා කරමු 11 ප්‍රශ්නේ. මේක ගොඩාක් අය වරද්දලා තිබුණු ප්‍රශ්නයක්. මුලින්ම ලියා ගන්නකෝ 11 කියලා. 11. මේකේ ඔයාලට මතක තියාගන්න කරුණු දෙකක් තියෙනවා. හරිද? වචනයක් තියෙනවා. මේ වචනේ ගොඩාක් අය දන්නේ නැහැ. ඒ නිසා තමයි උත්තරේ වරද්දලා තිබුණේ. මොකද්ද දන්නවද? සාවද්‍ය. මේක සිංහල පේපර් එකෙත් මේ විදිහටම එන වචනයක්. සාවද්‍ය පිළිතුර තෝරන්න. සාවද්‍ය කියලා මුලින් ලියා ගන්නකෝ ඔයාලා. 11 ප්‍රශ්නේ දාලා ප්‍රශ්නේ තේරෙන්නේ නැති ටික අපි මුලින්ම පැහැදිලි කරගන්න. ලියා ගන්නකෝ තරු ලකුණක් දාලා සාවද්‍ය. ඊළඟට තරු ලකුණ දාලා නිරවද්‍ය. ඔය වචන දෙකම තේරුම් ගන්න ඕනි මුලින්ම. මයි ස්ක්‍රීන් එකේ ලිව්වා වලට අමාරුයි නම් පුතේ. සාවද්‍ය නිරවද්‍ය. හරි. සාවද්‍ය කෙනෙක් ඉස්සරහින් ලියලා තියාගන්න වැරදි වැරදි පිළිතුර. සාවද්‍ය පිළිතුර තෝරන්න කිව්වොත් වැරදි පිළිතුර තමයි තෝරන්න ඕනේ. සාවද්‍ය කියන්නේ වැරදි. ආයතන නිරවද්‍ය කියන්නේ මොකද්ද එහෙනම්? නිවැරදි. නිරවද්‍ය නියන්නයි අර නිවැරදි කියන එකයි සමානයි. ඒ කියන්නේ නියනු දෙක ඔයාලට ඒක හොයිතා ගන්න පුළුවන්. වචන දෙක පැටලෙනවා. හොඳද? එමම් රාශිය චුට්ටක් කියවනවාලා ලියා ගන්නකම් ග්‍රිනිච් මධ්‍ය දේශාංශය සම්බන්ධව දක්වලා තියෙන සාවද්‍ය ප්‍රකාශය. එතකොට ග්‍රිනිච් රේඛාව සම්බන්ධ වැරදි ප්‍රකාශය තමයි අහන්නේ. බ්‍රිතාන්‍යයේ ග්‍රිනිච් නගරය හරහා ඇඳ ඇත. හරිද වැරදිද? ඒක හරි. බ්‍රිතාන්‍යයේ ග්‍රිනිච් නගරය හරහා තමයි ඇඳලා තියෙන්නේ. එතකොට ග්‍රිනිච් නගරය හරහා යන හින්දා තමයි ඒ නමත් වැටිලා තියෙන්නේ. හරි. ඊළඟට හොඳට මතක තියාගන්න ආදර්ශ ගෝලයේ හරිමැදින් මේ අතර අඳින රේඛාවේ මොකද්ද සමකය? ඒකේ වටිනාකම අංශක බිංදුවයි. හරිද? ආදර්ශ ගෝලයේ උඩින් අයරට මෙහෙම අඳින රේඛාව ප්‍රධානම දේශාංශ රේඛාව මොකද්ද? උඩ ඉඳලා යටට අඳින රේඛාව සමකය. මේක නම් උඩ ඉඳලා යටට අඳින අංශක කීයද? අංශක බිංදුවේ රේඛාව මොකද්ද? එතන පොඩි පටලවිල්ලක් තියෙනවා නේද? ඔන්න ඒකත් මතක තියාගන්න ඕනි කරුණා. ආදර්ශ ලෝක ගෝලය අපි ගත්තොත් ලස්සන බෝලයක් අඳින්න ඕනේ. මෙතන හරහට යනවා අංශක බිංදුවේ රේඛාව. දැන් අපි ඒක ඇඳලා නම් කරගත්තා සමකය කියලා. හරිද පුතේ? ඒත් එක්කම ආදර්ශ ලෝක ගෝලයක් ඇන්දොත් උඩ ඉඳන් යටටත් යන ප්‍රධාන රේඛාව ඒකේ වටිනාකම අංශක බිංදුවයි. ඒ මොකද්ද? ඒක තමයි ග්‍රිනිච් රේඛාව හරහට. ඔව් මොකද්ද ප්‍රශ්නේ? ප්‍රශ්නයක් තියෙයිද? නෑනේ. හරහට තිරස්කතට යන රේඛාව සමකය උඩ ඉඳන් යටට
එහෙම නැත්නම් සිරස් අතර යන ප්‍රධානම දේශාංශ රේඛාව. අංශක බිංදුවේ රේඛාව තමයි ග්‍රිනිච් රේඛාව. ආ ඔයාලට පුළුවන් මේ මෙතන තරු ලකුණ දාලා ලියාගත්තු තැන යටින්ම තරු ලකුණක් දාලා ආදර්ශ ලෝක ගෝලයක් ඇඳලා උඩ ඉඳන් යටට රේඛාවක් ඇඳලා ඒක නම් කරලා තියාගන්න. ඒකට අමතක වෙන්නේ නැහෙනේ. ඒකේ වටිනාකම බිංදුවයි ඒ රේඛාව තමයි ග්‍රිනිච් රේඛාව. ටීචර් එතකොට ග්‍රිනිච් මධ්‍ය රේඛා අංකය කියන මොකද? ඒ දෙකම එකයි. ග්‍රිනිච් නගරය මැදින් වැටිලා තියෙන නිසා තමයි ග්‍රිනිච් මධ්‍ය රේඛාව කියන්නේ. ග්‍රිනිච් රේඛාව කියන්නේ ඒකමයි පුතේ. ග්‍රිනිච් මධ්‍ය රේඛාව කියලාම ලියා ගන්නකො. එතකොට හරි. ඒකේ වටිනාකම කීයද? 0.5. දැන් මම ඔබට ප්‍රශ්නයක් අහනවා. මට උත්තරේ දෙන්න බලන්න. අවුෂාන්ට පුළුවන්ද? මොකද්ද ටීචර්? හරි. මම අහනවා සමකය කියන්නේ මොකද්ද? ග්‍රිනිච් රේඛාව කියන්නේ මොකක්ද කියලා. අවුෂාන් කියන්න බලන්න සමකය කියන්නේ මොකද්ද? ආදර්ශ ලෝක ගෝලයේ කොයි පැත්තට වැල්ලා තියෙන රේඛාවද? සමකය කියන්නේ තිරස් අතට වැටලා තියෙන හරිමැදින් තිරස් අතර වැටලා තියෙන රේඛාව. හරි. එතකොට ග්‍රිනිච් මධ්‍ය රේඛාව කියන්නේ ග්‍රිනිච් නගරය හරහා වැටිලා තියෙන රේඛාව. දැන් අරක තිරස් අතටනේ හරහට. එතකොට ග්‍රිනිච් රේඛාව වැටෙන්න ඕනේ කොහමද? සිරසට. ඒ කියන්නේ සිරසට. ඒ කියන්නේ උඩ ඉඳන් යටට. ඒ දෙකේම වටිනාකම කීයද? අංශක කීයද? බිංදුවයි. දිශාව මතක තියාගන්න ඕනේ. ශාවය තේරුණානේ. ඔන්න එතකොට අංශක බිංදුවේ දේශාංශය පදනම් කරගෙන ඇඳලා තියෙනවා. ඒ එතකොට දැන් හරි දෙක. ටීචර් මේම කිව්වත් හරි ටීචර්. කියන්න බලන්න. ග්‍රිනිච් මධ්‍ය රේඛාව කියන්නේ ටීචර් ආදර්ශ ලෝක ගෝලයේ උත්තර ධ්‍රුවයේ සිට දක්ෂිණ ධ්‍රුවය දක්වා විහිදෙන මනස්කල්පිත රේඛාව. හරියටම හරි. ඒක තමයි හරිම උත්තරේ. ග්‍රිනිච් රේඛාව කියන්නේ උත්තර ධ්‍රුවයේ ඉඳලා දක්ෂිණ ධ්‍රුවයට විහිදෙන ප්‍රධාන දේශාංශ රේඛාව නැත්නම් අංශක බිංදුවේ රේඛාව කිව්වත් හරි. තිරස් අතර විහිදෙන ප්‍රධාන දේශාංශ රේඛාව කිව්වත් හරි. එතකොට ඔන්න දැන් අංශක බිංදුවේ දේශාංශය පදනම් කරගෙන ග්‍රිනිච් මධ්‍ය රේඛාව ඇඳලා තියෙනවා. දැන් ඔයාලා කියන්නේ එක හරිද වැරදිද කියලා? හරි. හරි. ඊළඟට ග්‍රිනිච් මධ්‍ය දේශාංශය අනු ප්‍රධාන දේශාංශ රේඛාවයි. හරි නේද? හරි. ග්‍රිනිච් රේඛාව ඉඳලානේ නැගෙනහිරටයි බටහිරටයි දේශාංශ බෙදෙන්නේ. ඒ කියන්නේ මේ රේඛාවෙන් මේ පැත්තට යන්නේවා නැගෙනහිර දේශාංශ. මේ බටහිර පැත්තට යන්නේවා බටහිර දේශාංශ. එතකොට ග්‍රිනිච් එක තමයි ප්‍රධාන දේශාංශ රේඛාව. හරි. ඊළඟ එක හොඳට බලන්න. ග්‍රිනිච් මධ්‍ය දේශාංශය පදනම් කරගෙන ජාත්‍යන්තර දින රේඛාව ලකුණු කර ඇත. හරිද වැරදිද? වැරදිද? අන්න වැරදි. හැබැයි හරි එහෙනම් වැරදි උත්තර. දැන් සාවද්ද ප්‍රකාශ වල ලියා ගන්න බලන්න. ග්‍රිනිච් මධ්‍ය දේශාංශයේ පදනම් කරගෙන ජාත්‍යන්තර දින රේඛාව ලකුණු කර ඇත. ඒක තමයි සාවද්ද පිළිතුර. ඉස්සලම් අපි ඒක ලියාගනිමු බලන්න. ටීචර් මගේ ඒක හරි. ගුඩ්. දැන් මට ප්‍රශ්නයක් තියෙනවා ඊට පස්සේ. මේක කැමති කෙනෙකුට උත්තරේ දෙන්නත් පුළුවන්. දැන් හා උත්තරේ දෙමුකෝ බලන්න. ග්‍රිනිච් රේඛ ග්‍රිනිච් මධ්‍ය දේශාංශය පදනම් කරගෙන ජාත්‍යන්තර දින රේඛාව ලකුණු කරලා තියෙන එක කියන එක වැරදි. හරි. එහෙනම් ජාත්‍යන්තර දින රේඛාව ලකුණු කරලා තියෙන්නේ කොයි දේශාංශය පදනම් කරගෙනද? අං කියලා දීලා තියෙනවා. අංශක 180. අන්න හරි. රෝෂිනිත් උත්තරේ දෙමු බලන්න. ජාත්‍යන්තර දින රේඛාව ලකුණු කරලා තියෙන්නේ ශපායට උත්තරේ දෙමු. රෝෂිනි වීඩියෝ එක ඔෆ් කළානේ. දේශාංශ 180 පදනම් කරගෙන. හරියට හරි. ඔන්න ඒ දෙක පටල ගන්න එපා. ග්‍රිනිච් රේඛාව පදනම් කරගෙන නෙමෙයි ජාත්‍යන්තර දින රේඛාව ලකුණු කරලා තියෙන්නේ අංශක 180 දේශාංශයේ පදනම් කරගෙන. ග්‍රිනිච් රේඛාවේ වටිනාකම බිංදුවයි ජාත්‍යන්තර දින රේඛාව ලකුණු කරන්නේ මේ හරහට යන එක අංශක 180 දේශාංශය අරගෙන. හරි. එහෙනම් උත්තරේ වැරදි ප්‍රකාශය ලියාගත්තද හැමෝම? හතරවෙනි එක තමයි වැරදි.
ඒ වෙලාව ඇතිද ටීච පොඩ්ඩක් ලියා ගන්නවා මං ඒක ස්ක්‍රීන් එකේ පේන්න දාලා 12 වෙනි ප්‍රශ්නේ සාකච්ඡා කරනවා පෘථිවි ගෝලයේ මතු පිට වර්ග ප්‍රමාණය කීයද මේක නම් ගොඩක් වැරදිලා තිබුණා මට හිතරම් පාඩම් කරගන්න අමතක වෙච්ච එකක් කියලා 610යි 510යි 600යි 615 මේක මං හිතනවා අමතක ඇති කියලා මං උත්තරේ කියන්නම් කිලෝමීටර් මිලියන 610 510යි උත්තරේ ලියාගන්න බලන්න මම 610 දැම්මේ ඔයාලට පැටලෙන්න තමයි මට හිතනවා පාඩම් කළාම දැන් අර සංඛ්‍යා දෙක හරියට මතකේ නැත්තම් වැරදෙනවා ලියලා තියාගන්න කිලෝමීටර් මිලියන 510 ඔව් ටීචර් උත්තරේ මගේ හරි හරි ඊළඟ එක ලේසි ඒක මට කියන්න බලන්න උත්තරේ ලේසි ප්‍රශ්නයකින් දහන්නේ විශාලම මහද්වීපය කියන්න බලන්න ජනිති ඉන්නව නේද ජනිති විශාලම මහද්වීපය ආසියා මහද්වීපය ආසියා මහද්වීපය ඒක ලේසි ආසියා මහද්වීපය ආසියා මහද්වීපය ටීචර් 14 වෙනිකට 13 වෙනට උත්තරේ මොකද්ද? කියමු බලන්න 13 වෙනිකට උත්තරේ. ලෝකේ විශාලම මහද්වීපය. ආසියා මහද්වීපය තමයි උත්තරේ. ටීචර් 12 වෙනිකටත් කියන්නකෝ කට්ටුණා. 12 වෙනිකට උත්තරේ කිලෝමීටර මිලියන 500. කිලෝමීටර මිලියන 510යි. ඊළඟ එක දේශාංශ සම්බන්ධ සාවද්‍ය ප්‍රකාශය. දැන් දන්නවා සාවද්‍ය කියන එකේ තේරුම. සාවද්‍ය කියන්නේ මොකද්ද? වැරදි පිළිතුර. වැරදි. යට ඉඳන් බලමු. මධ්‍ය දේශාංශයේ සිට නැගෙනහිරට දේශාංශ 180ක් තියෙනවා. මධ්‍ය දේශාංශය කියන්නේ මොකද්ද? දැන් උත්තර ත්‍රිකෝණි මැද තියෙන දේශාංශය. අංශක බිඳුවයි. ඒක හරි. හරි. මං අහන්නේ මැද තියෙන මධ්‍ය දේශාංශය මොකද්ද? මැද තියෙන දේශාංශ රේඛාව දේශාංශ දහතුන් වෙනි එකට උත්තරේ වුණේ ස්ක්‍රීන් එකේ පේනවා ආසියා මහද්වීපය. ඔන්න පටලං ගන්න එපා. දැන් මං අහන්නේ ආදර්ශ ලෝක ගෝලයේ මධ්‍ය දේශාංශ රේඛාව. දේශාංශ නම් උඩ ඉඳන් යටට තමයි රේඛා දිගෙන්නේ. කියන්න කියන්න දැන් දැන් චුට්ටකට කලින් කියලා දුන්නා ග්‍රිනිච් මධ්‍ය දේශාංශය ග්‍රිනිච් රේඛාවෙන් නැගෙනහිර පැත්තට තියෙනවා නැගෙනහිර දේශාංශය නැගෙනහිර දේශාංශ කොච්චරක් තියෙනවද එහෙනම් 180 180යි නැගෙනහිරට දේශාංශ 180ක් තියෙනවා ග්‍රිනිච් එකේ ඉඳලා බටහිරටත් අර බිංදුවෙන් පටන් ගන්න ග්‍රිනිච් එකේ ඉඳලා බටහිර පැත්තටත් ඒ ගානමයි 180මයි මධ්‍ය දේශාංශයේ සිට නැගෙනහිර දේශාංශයේ 180ක් තියෙනවා එහෙනම් ඒක හරි මුළු දේශාංශ ගණන 360යි 180යි 180යි වැරදි ඒක වැරදිද ඔන්න කොහොමද උත්තරේ හොයාගන්නේ නැගෙනහිරට 180ක් තියෙනවා බටහිරටත් 180ක් තියෙනවා නේද එකතු කරලා බලන්නකො පුතේ 180යි 180යි කීයද 360යි එතකොට දේශාංශ රේඛා 360ක් තියෙනවා ඒ උත්තරේ හරිද වැරදිද හරි හරි ටීචර් හරි ප්‍රධාන දේශාංශ රේඛාව ග්‍රිනිච් මධ්‍ය රේඛාවයි ප්‍රධාන දේශාංශ රේඛාව දැන් ඔයාලා නම දන්නානේ ඒ නමින් තමයි අඳුරන්නේ ඒක හරිනේ දැන් ඒක කොහොමත් හරි පළවෙනි එකට යා පෘථිවි ආදර්ශ ගෝලයේ තිරස් සතට විහිදී ඇති මනක්කල්පිත රේඛා හැබැයි මම දැන් කියලා දුන්නා තිරස් කියන දෙක එතකොට දේශාංශ විහිදලා තියෙන්නේ තිරස් සතටද සිරස් සතටද තිරස් සතට කියන්නේ උඩින් ඉඳන් යටට එහෙනම් පළවෙනි එක හරිද වැරදිද
වැරදි. එහෙනම් පළවෙනි එක තමයි සාවද්‍ය ප්‍රකාශය. ලියලා තියාගන්න. තේරෙන්නේ නැති තැනක් තිබ්බොත් අහන්න. අපි මේ පාඩම කරගෙන ගියා ගොඩ දවසක්. ඒ වුණාට මට හිතෙනවා මතක නැහැ කියලා. හරි 15 වෙනි ප්‍රශ්නේ දකුණු ඇමරිකා මහද්වීපයට අයත් නොවන රටක් මෙතනින් රටවල් තුනක් දකුණු ඇමරිකාවට අයිති මම කෙලින් උත්තරේ අහන්න නැතුවම කියලා දෙන්නම් ආජෙන්ටිනාව බ්‍රසීලය චිලි පස්සේ ටියුට් එක අරන් බලන්න ඔන්න ඔය තුනම දකුණු ඇමරිකා මහද්වීපයට අයිති හැබැයි ඇල්ජීරියාව අයිති වෙන්නේ නැහැ. ඒක අප්‍රිකාවට අයිති රටක. ඒ නිසා ලියාගෙන තියාගන්න දකුණු ඇමරිකාවට අයිති වෙන්නේ නැත්තේ ඇල්ජීරියාව. ඊට මගී කහරි. මතකෙන්ද නැත්තම් කනාෂොට් පාරද්ද? නෑ සීචි පාරක් වගේ. සීචි 15 ආයේ පොඩ්ඩක් පෙන්වන්නකෝ. 15 පහ මේක ඇල්ජීරියාව සපාය නෝට් එක ලියා ගන්නවද උත්තර ටික ඔව් ටීචර් හරි මේක නම් හැමෝගෙම හරි ගියපු උත්තරයක් හැමෝගෙම හරි මට බල පේපර් වල ඔක්කොම මතකයි මේක නම් හරි කියලා මහද්වීපයක් යනුවෙන් අදහස් කරනුයේ ඒක මතකයි නේද එහෙනම් උත්තරේ ලියා ගමු බලන්න අන්නාරි මෙන්න මේක තමයි මහද්වීපයක් කියලා කියන්නේ. ඉතා විශාල අඛණ්ඩ විහිදෙන ජලයෙන් බොහෝ වේලාවට වෙන් වෙලා තියෙන විශාල භූමි ප්‍රදේශයක්. 16 වෙනි ප්‍රශ්නෙට උත්තරේ අංක 3. මම ඔයාලගේ පේපර් ටික පුතේ ඔයාලට අයිම WhatsApp එකෙන් එව්වේ නෑ නේද? හරි වැරදි බලපු ටික. නෑ ඩීජ. මං ඒ ටික එවන්නම්. ඊළඟ එක මම කියලා දීලා වැඩි කාලයක් නැති හින්දා මට හිතෙනවා උත්තරේ ගන්න. 17 වෙනි එකට. කවුද බලමු උත්තරේ කියන්නේ එකට. මං කියන එකේ කියන්න ඕන පුතේ. මේක ලකිරගෙන් අහමු. ලකිර කියන්නේ මහද්වීපයක් තමයි. හැබැයි ඒක තනි රටක් විදිහට තමයි පිහිටලා තියෙන්නේ. මොකක්ද? ඊට එක හරි ලේසි ඩීට ඕස්ට්‍රේලියා මහද්වීපය. හරි උත්තරේ හරි. හරිද උත්තරේ? කවිෂා උත්තරේ හරි. ඊය වගේ තමයි. හරි ටීචර්. හරි හරි. එන ලියා ගන්න. ඕස්ට්‍රේලියා මහද්වීපය. ඊළඟ ප්‍රශ්නෙන්ද? දැන් මම කියලා දීලා ඒක ෂූටි වෙනසක් කරන්න තියෙන පොඩි ප්‍රින්ටික් මිස්ටේක් එකක් තියෙන. 66 හැමාරේ රේඛාව තමයි අහලා තියෙන්නේ. දකුණු අක්ෂාංශ 66 හැමාරේ රේඛාව. ඒක කවුරුත් කියන්නේ නැහැ. දැන් මම කියලා දුන්න විතරයි. මම 3 දෙනෙක්ගෙන් විතර අහනවා ඒක දැන්. කියන්න බලන්න පළවෙනි එකේනා තිසරු. දකුණු අක්ෂාංශ වලට ගිහිල්ලා 66 හැමාරටත් යන්න ඕනි. ඇන්ටාටික් වෘතේලු. ඊළඟට කලණ කියන්න බලන්න. දකුණු අක්ෂාංශ 66 හැමාරේ රේඛාව. බිනුදි කියන්න බලන්න මම ටිකක් කියාගෙන යනවා මයික් ඔන් කරලා කියන්න ඇන්ටාක්ටික් උඩේ ඇන්ටාක්ටික් හරි සඳරුත් කියන්න බලන්න උත්තරේ මොකක්ද අංශක 66 හැමාරේ රේඛාව දකුණට ගිහිල්ලා තියෙන ඇන්ටාක්ටික් හරි දැන් මතකයි ඇන්ටාක්ටික් උඩේ වෙලා වොනද ලියා ගන්න. කිචි පොඩි වෙලාවක් දෙන්න. සචේතන ලියා ගත්තද? මැඩම් චුට්ටක් ස්ක්‍රීන් එක පල්ලට ගන්නකෝ. හරිද? සචේතන නිකන් ක්ලාස් එකේ ඉන්නා වගේ පෙන්වන්න වීඩියෝ එක ඔන් කළා. අය ඔෆ් කරගත්ත නේ සචේතන. කරන්නේ නැද්ද?
ඇන්ටාක්ටික් උත්තරය හරි නේද පෘථුවියේ සමග පරිධිය කොපමණද කොපමණද උත්තරේ 3 කියලා තියාගන්න 40,077 කිලෝමීටර ගාගෙන්වත් අහන්න ගිය නෑ මම දන්නවා උත්තර හතරම මට කියනවා කියලා වීඩියෝ ටික ඔන් කරගන්න කරන්ට් තියනයි දැන් උදේ කරන්ට් කපපු වෙලාවට දැන් කරන්ට් තියෙන්න ඕන ඒ නිසා පුළුවන් මේ වීඩියෝ එක ඔන් කරගන්න කරන්ට් එක නෑ දැන් ආයි රෑ 11ට තමයි කරන්ට් එක එන්නේ මේකේ හරි වැරද්ද දාන විතරයි නෑ නෑ හරි වැරදි දාන්න එකට එන්න කලින් මේ අන්තිම ප්‍රශ්නේ සාකච්ඡා කරනවා ඇලස්කාව අයත්වන්නේ කුමන මහද්වීපයටද ටීචර් මං කියන්නේද එහෙම මහද්වීපයක් තියෙනවා වැඩේ මට හරියටම ගන්න අමාරුයි ඒකේ උඩින් තියෙන රටක් මං කිව්ව රටවල් 3ක් විතර මම ලකුණු කරන්න දුන්නේ මෙන්න මේ හරියෙන් ආපු රට තමයි ඇලස්කාව කොහොමද මහද්වීපේ කියන්න බලන්න ඉසරු කියනද? ලකුණු ඇමරිකා මහද්වීපේ. අප්‍රිකාව ලකුණු ඇමරිකා මහද්වීපේ. ටියුට් එක පෙල්ලල බලන්න. ඇලස්කාව කොයි මහද්වීපයටද අයිති වෙන්නේ කියලා. කග්ගාල පෙල්ලල උත්තරේ කියන් බලන්න. උතුරු ඇමරිකාවට. උතුරු ඇමරිකා මහද්වීපයට තමයි අයිති වෙන්නේ. කො ලකුණු කරගත්ත පාඩම් කරගෙන නැහැ. තියලා තියාගන්න. ඇලස්කාව අයිති වෙන්නේ උතුරු ඇමරිකාවට. ඒක මගේ හරි. හරිද කැනඩාව ඇමරිකා එක්සත් ජනපදයේ මෙක්සිකෝව ඇලස්කාව ඔන්න ඔය ප්‍රධාන රටවල් හතර මතක තියාගන්න ලියලා තියාගන්න ඕනේ දෙය හතර උතුරු ඇමරිකාවට අයිති වෙන රටවල් ප්‍රධාන හතර ඕනිද නැත්නම් පස්සේ වෙලාවක දැන් අපි ලකුණු කරගත්තු නිසා ඔතෙන්ට ලියාගන්න ඕනේ නැහැ ලියලා තියාගන්න උතුරු ඇමරිකාව හරි මේ ටිකේ නම් ප්‍රශ්නේ ලියන්න වෙනව නේද? ලියන්න නැතුව වැඩේ කරගන්න අමාරුයි. කමක් නැහැ. මෙහෙම කරමුකෝ. ඔයාලා print out එකක් ගන්න. හරි වැරදි ටික විතරක් අපි දැනට සාකච්ඡා කරගෙන යමු. එක කියලා දාගමුකෝ. පෘථුවිය පූර්ණ ගෝලයක් නොවේ. හරිද වැරදිද? ඒක හරි. වැරදි. මම දැන් හිතුවා උත්තරේ දැනගෙන තමයි කිව්වේ කියලා. පෘථුවිය ගෝලයක් තමයි. හැබැයි පූර්ණ ගෝලයක් නෙවෙයි. එතකොට පෘථුවිය පූර්ණ ගෝලයක් වේ කිව්වොත් ඒක වැරදි. වැරදි. වැරදි ලකුණක් දාගලා තියෙන්නේ. ඔයාලා එතකොට එක කියලා දාලා print out එක ගත්තාම අක්කර ගන්නත් පුළුවන් ඒ ප්‍රකාශය වැරදි ප්‍රකාශයක්. ඊළඟට ආයමත් සැරයක් අහලා තියෙනවා පෘථුවියේ සමක පරිධිය 39,943යි කියලා. ආ දැන් කියන්න බලන්න දැන් උඩින් උත්තරේ ලියාගත්තනේ. ඒක වැරදි. මේක හරිද වැරදිද? මේක වැරදි. 40,077. අනේ මෙතන ලියාගත්තා 40,077යි. එහෙනම් මේ උත්තරේ වැරදි. ඔල දෙවෙනි එකට අපි ලියා ගන්න ඕනේ වැරදි කියලා. ඔයාලා මම මේ දාලා තියෙන ලකුණ තමයි දාගන්න ඕන. ඒ ප්‍රකාශය වැරදි නම් මම වැරදි ලකුණ දාලා තියෙනවා. ඊළඟ එක පෘථුවිය ආදර්ශ ගෝලයේ උත්තර ධ්‍රුවයේ ඉඳලා දක්ෂිණ ධ්‍රුවයට විහිදෙන රේඛා දේශාංශ. හරිද වැරදිද? ඒක නම් හරි. ඕක අමතක කරන්න නම් වැඩක් නැහැ. ඔන්න ප්‍රශ්න තුනක් හරි වැරදි දාන ඒවා කතා කළා. බලන්න හරියට මාක් කරගත්තද කියලා. දැන් ඉස්කෙනක මල්හට ගන්නද? හා ටීචර්. හා ටීචර්. ඔන්න මම දැන් කියලා දීපු එක. අංශ 90 90 අක්ෂාංශය ඒ කියන්නේ
හරහට ගත්තොත් අක්ෂාංශයනේ මේ පැත්තනේ අංශක 90 කියන්නේ උඩම තියෙන එක. ඒක රේඛාවක් විදිහට දක්වලා තියනවාද? මං කියනවා තියෙනවා. ඒක රේඛාවක් ලෙස දක්වා ඇත. වැරදි. ආ වැරදි. එහෙනම් ඒක මොකක් විදිහටද තියෙන්නේ? තිතක් විදිහට. නැත්තම් හරියටම කිව්වොත් තිත එහෙම නැත්නම් ලක්ෂයක් විදිහට. එහෙනම් ඒක රේඛාවක් නෙමෙයි. එහෙනම් ඒ ප්‍රකාශය වැරදි. වැරදි ලකුණක් තමයි දාලා තියෙන්න ඕනි. ඔයාලට මම දුන්නේ පුතේ ওই ප්‍රශ්න පත්‍රවලත් ඇවිල්ලා තියෙන ප්‍රශ්න. එතකොට ඔයාලා මේව හොඳට අවධානයෙන් බලන්න ඕනි. රේඛා ටික පාඩම් කරගන්න ගමන්ම අංශක 90 අක්ෂාංශය නම් රේඛාවක් නෙමෙයි තිත. ඒක ලක්ෂයක් විදිහට තමයි දක්වලා තියෙන්නේ කියන එකත් මතක් කරගන්න ඕනි. ඊට තුන්වෙනි ප්‍රශ්නේ උත්තරේ මොකද්ද? තුන්වෙනි එක හරි වැරදිද? ඔව් ටීචර්. හරි. මම දැන් පැහැදිලි කරන නිසා ඔයාලා චුට්ටක් ප්‍රශ්න බලලා ඔයාලටත් උත්තරයක් ගන්න පුළුවන්ද කියලා බලන්න ඕනි. ඊළඟ එක පස්වෙනි ප්‍රශ්නේ. මයි ස්ක්‍රීන් එකේ උත්තර ටික දාලා තියෙනවා. අංශයක 180 දේශාංශයේ පදනම් කරගෙන ජාත්‍යන්තර දින රේඛාව ලකුණු කර ඇත. හරිද වැරදිද? ඒක හරි ටීචර්. හරි ටීචර්. දැන් කියලා දුන්න එක ගමම්මනේ මතකයි. අංශයක 80 දේශාංශයේ පදනම් කරගෙන තමයි ජාත්‍යන්තර දින රේඛාව ලකුණු කරලා තියෙන්නේ. ඒක හරි. හරි. ඔන්න දැන් ප්‍රශ්න පහ හරි වැරදි දාන ඒවා කතා කළා. ටීචර් හතර වැරදි පහ හරිනේ. හතරවෙනි ප්‍රශ්නේ වැරදි, පස්වෙනි ප්‍රශ්නේ එකට එන්න ඕනි. හරියක්. ඊළඟට හයවෙනි ප්‍රශ්නේ දකුණු අක්ෂාංශ අංශක 66 හැමාරේ රේඛාව අට්ටි කුර්තේ විදියට අඳුන්වනවා. සමකයන්ට යටට ගියා. අංශක 66 හැමාර කියන්නේ මෙන්න මෙතන. ටීචර් වැරදි. ඒක එක හරිද වැරදිද? හරි ටීචර්. වැරදි ටීචර්. බලන්න ඇන්ටාක්ටික්. ඒක වැරදි පුතේ. උතුරට ගිහිල්ලා 66 හැමාර තමයි ආක්ටික්. හරිද? දකුණට ගිහිල්ලා 66 හැමාර ඇන්ටාටික්. පටල ගන්න එපා. උඩ අංශක 66 හැමාර, උතුරු අක්ෂාංශ 66 හැමාර තමයි ඇන්ටාටික් කුර්තේ. දකුණු අක්ෂාංශ 66 හැමාර ආක්ටික් කුර්තය. එකක් පාඩම් කරනකොට මතක හිටි හරියට. අපිට ඒ ප්‍රකාශය වැරදි. හරි. ඊළඟට පෘථුවිය මහද්වීප අටකින් සමන්විත වේ. හරිද වැරදිද? වැරදි. පෘථුවිය මහද්වීප කීයක් තියද? තසිනි 7යි. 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 මේ ප්‍රකාශය වැරදි. හරියක් නේද දෙන්නේ? 7යි. උත්තරේ 7. එතකොට 8ක් කියන එක වැරදි. එතකොට මේ ප්‍රකාශය වැරදි ප්‍රකාශය. ඉස්සරු කරන්නේ නැද්ද පුතේ මේ පැත්තට? 6 වෙනි එකට. ටීචර් කරන්නේ නැද්ද? නෑ ටීචර් කරන්නේ. 6 වෙනි එකට. අපි දැන් කී වෙනි එකට දහන්නේ? 26 ද? ඔව් ටීචර්. 26 වෙනි එක නම් වැරදි. නෑ. හරි. එතකොට ඊළඟ ප්‍රශ්නේ පෘථිවි පෘෂ්ඨයේ 129 ගොඩබිම් ප්‍රදේශ වලින් වැසී ඇත. හරිද වැරදිද? දැන් කියලා දුන්නේ. වැරදි. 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 129 ඇටි. අන්න හරි. එහෙනම් 39ක් කියන එක වැරදි. වැරදි ප්‍රකාශයක්. ඊළඟ එක ඕස්ට්‍රේලියාව යනු කුඩාම මහද්වීපය වේ. හරිද වැරදිද? වැරදි. වැරදි. හරි මැඩම්. හරි. කුඩාම මහද්වීපය ඕස්ට්‍රේලියාව තමයි. ඒක හරි. ඊළඟ එක ජාත්‍යන්තර දින රේඛාව ඍජු රේඛාවක් ලෙස දක්වා ඇත. කියන්නේ කෙලින් ඉරක්ද? වැරදි.
ඒක වැරදි. ජාති අන්තර දින රේඛාව දක්වලා තියෙන්නේ මෙන්න මේ විදිහට ටිකක් ඍජු රේඛාවක් නෙමෙයි. මොකද ඒක ඍජු රේඛාවක් විදිහට දක්වලා නැත්තේ. ඒක රටවල් දෙකක් බෙදුනොත් ඒ රටවල් දෙකේ දවසක වෙනසක් තියෙනවා. ආ වෙලාව වෙනස් වෙනවා නේද? දැන් මෙහෙම රටක් තිබ්බොත් එහෙම ඒ රට කඩාගෙන මෙහෙම ඇඳලා තිබ්බොත් ඒ රේඛාවෙන් වෙලාව දින වෙනස් වෙන නිසා ඒක ඍජු රේඛාවක් විදිහට දක්වලා නැහැ. ගුඩ්. ටීචර් එක ප්‍රශ්නෙකට ලකුණු කීයද? එක ප්‍රශ්නෙකට පොයින්ට් දෙක ගාන දීලා තියෙනවා පුතේ. දැන් හරි වැරදි දාන ඒවට ඒ ප්‍රශ්නෙකට දෙකයි. මම එහෙම තමයි ලකුණු දෙන්නේ නැත්තේ අනික් ඒවට හතරයි කියලා. හරි ඔයාලා උත්තර ටික මාක් කරගත්තද? ටීචර් අන්තිම ප්‍රශ්නේ කියලා උත්තරේ කියන්න පුළුවන්නේ. හරි අහන්නකෝ පුතේ. දැන් අද ටීචර් කරන්ට් එක නැතුව ලැප් එකෙන් තමයි චාර්ජ් කරගෙන කළේ. දැන් මම 5:15ට කිට්ටු වෙනකම් කළානේ. දැන් මගේ ලැප් එකේ බැටරි නැහැ තව කරන්න. මේක තව චුට්ටෙන් ඕෆ් වෙනවා. ඒ නිසා මම තව විනාඩි 5ක් විතර ඩියුට් එකේ ටිකක් කරන්නම්. කරන්න ටීචර්. පුළුවන් වෙයිද කියලා මට ෂුවර් නැහැ. මම ටියුට් එක දැන් ඔයාලා ටියුට් එක ගන්නකෝ. අපි ටිකක් සාකච්ඡා කරමු. දැන් පේපර් එකේ ප්‍රශ්න ටික හරි නේද? හරි උත්තර ටික ඔයාලා ළඟ තියෙනවා. පේපර් එකත් ඔයාලා ළඟ තියෙනවා. ලකුණුත් ඔයාලා ළඟ තියෙනවා. ඉතින් අන්තිම කොට උත්තරේ මොකද්ද? ටියුට් එක මේක වැරදි. අන්තිම එක වැරදි. ටීචර් අලුත් ටියුට් එකක් මේ දුන්නද? තාම අලුත් ටියුට් එක දුන්නේ නැහැ. අපිට පරණ ටියුට් එකේ පොඩි කොටසක් ඉතුරු වෙලා තියෙනවනේ. මොකද්ද අපිට ඉතුරු වෙලා තියෙන කොටස? සාගර සාගර කියන කොටස. ඒක අපි කළාද? නෑ. අපි සාගර කියන එක අපි සාගර ටික ලකුණු කරගත්තේ නැද්ද? නෑ. හරි එහෙනම් අපි ටග් ගාලා බලමු සාගරයක් කියන්නේ මොකක්ද කියලා. උත්තරේ හරිද වැරදිද? කීවෙනි එකටද? 10 වෙනි එක. පුතේ කවුරු හරි කියන්නේ 10 වෙනි ප්‍රශ්නේ උත්තරේ හරිද වැරදිද අපි දාගත්තේ? වැරදි ටීචර්. 10 වෙනි එක වැරදි. 10 වෙනි ප්‍රශ්නේ වැරදි. හරි. අපි අද ටග් ගාලා ඉගෙන ගමු. එහෙනම් තියෙන පොඩි වෙලාවෙ සාගරයක් කියන්නේ මොකක්ද කියලා. හරි. සාගරයක් කියන්නේ දැන් ඔයාලා දන්නවා මහද්වීප. දන්නවනේද මහද්වීප කීයක් තියෙනවද? දැන් අපි කතා කළානේ මහද්වීප කීයක් තිබුණාද? 7ක්. මෙන්න මේ මහද්වීප අතරේ හරිද පුත්තේ මේ විදිහට මහද්වීප අතරේ තියෙන විශාල ජල ප්‍රදේශ මහද්වීප අතරේ තියෙන. දැන් මෙතන තියෙන සාගර ටික ඉගෙන ගන්න කලින් සාගරයක් කියලා කියන්නේ මහද්වීප අතරේ. ඔන්න ආසියාවයි අප්‍රිකාවයි ඕස්ට්‍රේලියාවයි ඔන්න ඔය මහද්වීප අතරේ තියෙනවා ලොකු ජල ප්‍රදේශයක්. ඊළඟට මෙන්න මේ හරිය මහද්වීප ටික අතරේ තියෙන විශාල ජල ප්‍රදේශය. ඊළඟට මෙන්න මේ මහද්වීප අතරේ තියෙන මේ පැත්තෙන් සම්බන්ධ වෙනකොට මහද්වීප අතරේ තියෙන විශාල ජල ප්‍රදේශය තමයි අපි කියන්නේ සාගර කියලා. ඒවා තියෙන්නේ මොන අතරේද සාගරය නම් තියෙන්නේ? මොකක් අතරද ඉන්නේ? මම ස්ලයිඩ් එක දාන්න. මහද්වීප අතර. හරිද? මහද්වීප අතර තියෙන විශාල ජල ප්‍රදේශය තමයි අපි හඳුන්වන්නේ සාගරයක් කියලා. එහෙනම් ටියුට් එකේ මුලින්ම ඔයාලා ලියලා තියාගන්න සාගරයක් කියන්නේ මොකක්ද කියලා. සාගරයක් කියලා කියන්නේ මහද්වීප අතර තියෙන විශාල ජල ප්‍රදේශය. ස්ක්‍රීන් එකේ පේනව නේද? ඔටිගේ පේන. මඩේ ගියා. මම අදට පන්ති ඉවර කරන්නම් මගේ ලැප් එකේ බැටරි ලෝ වෙලා තියෙන්නේ. නැත්තම් අපේ කතා කරන්නත් කලින් ඉවර වෙලා යයි. ඔයාල සාගරයක් කියන්නේ මොකක්ද කියලා ලියලා තියාගන්න. අපි ලබන සතියේ සිටියම ලකුණු කරමු. හොඳද? කමක් නැහැ නේද? හරි. අපිට විනාඩි 15ක් තියලා මම අද ක්ලාස් එක නවත්තනවා. ලබන සතියේ මම ඒ වෙලාවට කරලා දෙන්නම් පුතේ. හරි එහෙනම් මම නවත්තන්නම්. ආයිබෝවන්. ආයිබෝවන්. ආයිබෝවන්.
ඉතින් ඔතේ හිටන්නයි අයිබෝවන් මඩ